This video is about, we are looking back at the recent concluded Colombo International Book Exhibition 2024. මට පෙනුන කාරණා දෙකක් දකින්නදී මම වීඩියෝ කීපයක් කළා. එකක් හඳුන්වා දීමක්, ඊට පස්සේ මම ජාත්‍යන්තරයේ ලේඛකයන්, චාල්ස් ඩිකන්ස් වගේ ලේඛකයන්, ඒ වගේම හොඳ කවියන්, අනා අක්මටෝවා, එතකොට ෂෙලි, එංගලන්ත ෂෙලි රොමැන්ටික් කවියා, ඒ වගේ එතකොට ෆෙඩරිකෝ ගාර්සියා ලෝර්කා ස්පාඤ්ඤේ, මේ වගේ කවියන් ගැන මම හඳුන්වා දීමක් කළා. ඉතින් මෙහෙම ඇවිදිනකොට මට පෙනුන කාරණා දෙකක් ගැන තමයි මම මේ දැන් කතා කරන්න යන්නේ. I'm talking about two aspects which struck me while walking around the book exhibition. As you would have seen, I did several videos. One was an introduction and the other was an introduction to world poetry and authors. Classic authors like Charles Dickens and modern thriller writers like Martin Smith and poets like romantic poet Percy Bysshe Shelley, Spain's Federico Garcia Lorca and Russia's Anna Akhmatova. Now, while walking around, I noticed two things and I'm going to talk about them. මම දැන් කලින් සඳහන් කරපු කාරණා දෙකෙන් එකක් මේ කවි කියවීම මම කාගේවත් ආරාධනාවක් ඇතුව නෙමෙයි කළේ. ඒක මම ඒ වෙලෙම හිතලා කරපු දෙයක්. ඒක මට ලොකු සතුටක් වුණා. ඒ වගේම මම දන්නවා මේ වීඩියෝ එකට ලැබුණු ප්‍රතිචාරයෙන් ඒක බලපෑත් ගොඩක් සතුටු වුණා කියලා. එතකොට මම හිතනවා මේක ඉදිරියට කරනවා නම් අනිත් අයත් එක්ක තවත් අය ඇවිල්ලා මේක ඉදිරියට කරනවා නම් ඉතාම වටිනවා කියලා. මොකද මම මේක කරේ එතන තිබුණ කවි පොත් තිබුණ ස්ටෝල් එක ගැන. මේක කවි මඩුවක් වෙනවා නම් ඉතාම ලස්සනයි. ඉදිරියේදී කවියෝ, ප්‍රකාශකයෝ සහ කර්තෘවරු මේක කල්පනා කරලා බලන්න. මම මේ බිස්නස් එකක් මේ කතා කරන්නේ සාහිත්‍ය වර්ධනය. මොකද ප්‍රදර්ශනයේ දැන් යම් විදිහක කානිවල් එකක් වෙලා තියෙනවා. ඉතින් මිනිස්සු සතුටට ඇවිදිනවා. ඒක හොඳයි. නමුත් ඒ වගේම අපේ බුද්ධි වර්ධනයකුත් තියෙන්න ඕනේ. ඒ හින්දා අපිට පුළුවන් යම් විගවල කවි කියවන්න. ජාත්‍යන්තරයේ වගේම දැන් කොළඹ යුගයේ කවි තියෙනවා. 960 70 ගණන් වල ලංකාවේ ඒ කාලේ කවි මඩු තිබුණා. E.B. Alvis Pereira, K.S. වගේ ප්‍රසිද්ධ කවීන් ඇවිල්ලා තමන්ගේ කවි සභාවක් ඉදිරියේ කියෙව්වා. මෙන්න මේ වගේ දෙයක් කරන්න පුළුවන්. එහෙම නැත්නම් තමන්ට තනි තනිව වෙන වෙනම කියවන්නත් පුළුවන්. වෙනද වගේම පාරේ ශබ්ද එක තමයි වැඩ කරන්න වෙලා තියෙන්නේ. As usual, we are talking with road noises. So my apologies. එතකොට චාල්ස් ඩිකන්ස් ඇමරිකාවට ගිහිල්ලා තමන්ගේ පොත් කියවලා තියෙනවා සභාවන් ඉදිරියේ. අපේ කතුවරුන්ටත් මේක වෙල කරන්න පුළුවන්. තව එකක් අපේ කතුවරුන්ට දෙන පබ්ලිසිටි එක මදි. මම දැක්කා ඒ හෝල් එක ඇතුලේ විශාල ප්‍රමාණයක් වර්ණ පෝස්ටර් තියෙනවා විදේශීය කතුවරුන්ගේ. ඒ කියන්නේ බොහෝ බටහිර රටවල ඒ වගේම ඉන්දියාවේ අයත් හිටියා. ලංකාවේ මම 3 දෙනයි දැක්කේ. මෑතකදී බුකර් සම්මානයේ දිනු ශ්‍රේයන් කරුණාතරේ හිටියා. තව දෙන්නෙක් හිටියා. මේ අය හැරෙන්න ලංකාවේ කතුවරු හිටියේ නැහැ. සිංහලෙන් හෝ ඉංග්‍රීසියෙන්. මේ තව කොච්චර විශාල පිරිසක් ඉන්නවද? මේකට පබ්ලිසිටි එකක් දුන්නේ නැත්නම් හැමදාම අර පොත් කියවන සුළු පිරිස අතර විතරයි මේගොල්ලන්ගේ ප්‍රසිද්ධිය රැඳෙලා තියෙන්නේ. ඒකෝට තව තවත් පොත් කියවන්න නම් ජනතාව මේ කතුරුන් හඳුනා ගන්න ඕනේ. මේ ගැන ප්‍රකාශකයන් කල්පනා කරලා බලන්න. As you would have seen, as I was walking around the exhibition grounds, I talked about classic authors like Charles Dickens and thriller writers, modern thriller writers like Martin Smith, and introduced world poetry, the poetry of Shelley, Federico Garcia Lorca, Anna Akhmatova and others. Now I did this on a voluntary basis. Nobody invited me, nobody paid me. It was spontaneous, it was a joyful thing to do. Now people can read their own poems or poems from other countries. Now there's a stall selling poetry books and poetry lovers gather there. So poets can read their own poems or poems from other countries, other poets' work. And that will be a joyful thing to do and it will expand our knowledge. And writers can also read from their novels, from their short stories, from their other works and introduce themselves to the public, to a broader public. And this should be done on a voluntary basis. Organizers can also think about it. And maybe do it on an organized scale, but not too commercial. I think we should give priority to literature, literary values, not commercial values. Because we want to build up good taste. That is the whole idea. Now the other thing is, I saw a lot of color posters of foreign writers, mainly Western, including some Indian, and just 3 Sri Lankan writers in English. Outside there were paintings of our veteran writers, the pioneers like Veda Sirisena, Martin Wickramasinghe, Reverend S. Mahinda and Simon Navagatthigama,
But a lot of people were missing. There are modern writers. When I say modern, people who started writing in the 80s, 90s, in the new millennium, and there are some good writers, and they should be introduced. All you need is a multimedia projector. If printing posters is too expensive, use a multimedia projector. This can be screened outside, introducing writers and their work. ඉතින් අපි හිතමු posters මුද්‍රණය කිරීම ඉතාම ඒක අමාරු කටයුත්තක්, වේදම් කටයුත්තක්. එතකොට මල්ටිමීඩියා ප්‍රොජෙක්ටර් එකක් පාවිච්චි කරන්න පුළුවන්. එළිය ස්ක්‍රීන්ස් වල පෙන්වන්න පුළුවන්. මේ ලංකාවේ කතෝරු කවුද? ජාත්‍යන්තරයත් තව පෙන්වන්න පුළුවන්. නමුත් විශේෂම ලංකාවේ කතෝරු. එතකොට ලංකාවේ සිංහල රයිටින් තියෙනවා, ඉංග්‍රීසි රයිටින් තියෙනවා. ඒතකොට දෙමළ භාෂාවෙන් ලියන අය ඉන්නවා. මම දෙමළ භාෂාවෙන් ලියන අය කිසිම කෙනෙක් දැක්කේ නැහැ. කෙනෙක්වත් පින්තූරයක් දැක්කේ නැහැ. ඒතකොට මේක ලොකු අඩුවක්. ඉතින් මේවා ගැන කතා කරන්න තමයි මම මේ වීඩියෝ එක හැදුවේ. එතකොට අපිට අපේ අතීතයට යන්න පුළුවන්, කොළඹ යුගයට යන්න පුළුවන්. එතකොට එංගලන්තයේ රොමැන්ටික් යුගයට යන්න පුළුවන්. රුසියාවේ කොහොමද කවි තිබුණේ ඒ කාලේ. ඒ වගේ නොයෙකුත් අපිට ජාත්‍යන්තරයේ තිබුණ දේවල් දැනගන්නත් පුළුවන්. ලංකාවේ සාහිත්‍ය ගැන අපි දැනුම වර්ධනය වෙනවා. හොඳයි මේ අදහස් එක මම වීඩියෝ එක අවසන් කරනවා. කරුණාකරලා ලයික් කරන්න, subscribe කරන්න. මම මේ දවස්වල දැන් මියුසික් පැත්තට ආවා. නමුත් ආයෙත් පොත් වලට යනවා. These are the ideas and this concludes this video. I hope next year's book exhibition will benefit from these ideas. So please subscribe and like. And let's hope the next year's book exhibition will be more colorful, productive and informative for all of us.